Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩාක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් විසඳෙන විදියක්. ඒ ඇවිල්ලා මේ දවස්වල සලෝන්ස් ඔක්කොම වහලා තියෙන නිසා කෙනෙක්ට තමන්ගේ eyebrows දෙක ඒත් එක්කම upper lip එක, facial hairs මේ වගේ දේවල් ඉවත් කරගන්න ටිකක් අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. ඉතින් ගෙදරදීම කොහොමද මේ දේවල් ඉවත් කරගන්නේ කියලා තමයි ඔයගොල්ලන්ට අද මම කියලා දෙන්න යන්නේ. මෙතනදී මම පාවිච්චි කරන ටෙක්නික්ස් දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා threading අනිත් එක ඇවිල්ලා මගේ razoring technique එක. මොකද මේ ක්‍රම දෙක තමයි මම සාමාන්‍යයෙන් මගේ මොහොනේ අනවශ්‍ය රෝම ඉවත් කරගන්න පාවිච්චි කරන්නේ. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ දේවල් හරියාකාරව කරන්න කියලා. ඉතින් මම කලින් කිව්වා වගේ අද මම පාවිච්චි කරන ටෙක්නික්ස් දෙකක්. එකක් ඇවිල්ලා මගේ threading technique එක, අනිත් එක ඇවිල්ලා razoring technique එක. මේ ටෙක්නික්ස් දෙකම පාවිච්චි කරන්න කලින් අපි අඳුර ගන්න ඕනේ අපේ eyebrow එක කොහොමද මෙහි තියෙන guidelines මොනවාද, මොන වගේ shapes අපිට කරන්න පුළුවන් කියලා. ඕනම කෙනෙක් තමන්ගේ මූණේ හැඩය අනුව තමන්ට ගැළපෙන eyebrow shape එක පාවිච්චි කරන එක ඉතාමත්ම වැදගත්. මෙතනදී මෙන්න මේ රූපරාමයෙන් ඔයගොල්ලන්ට පේනවා තමන්ගේ මුහුණේ හැඩය අනුව කොයි eyebrow shape එකද තමන්ට ගැලපෙන්නේ කියලා. ඉතින් මේ වගේ shapes අතුරින් ඔයාට එකක් තෝරගන්න පුළුවන්. ලංකාවේ නම් ගොඩක් වෙලාවට තියෙන්නේ round shape එකයි මෙන්න මේ වගේ arch shape එකක් ගන්න eyebrow shapes තමයි ගොඩක් වෙලාවට අපි කරන්න කැමති. ඉතින් කොයි එක වුණත් අපි දැන් බලන්න ඕනේ මේකේ තියෙන guidelines ටික. පළවෙනි guideline එකේ ඇවිල්ලා eyebrow එක පටන් ගන්න ඕන කොතනින්ද කියලා අපි දැනගන්න ඕනේ. ඉතින් අන්න ඒකට මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් eyebrow brush එකක පිටිපස්සේ tool එක ගන්න පුළුවන්. මෙන්න මේ පිටිපස්සේ අර පෑන වගේ කෑල්ල ගන්න පුළුවන්. පටන් ගැනීම සාමාන්‍යයෙන් එන්නේ මෙන්න නහයේ කොනයි ඇහි කොනයි යාවෙන විදිහට මේක තිබ්බම කෙලින් මෙන්න මෙතන තමයි. එතකොට ඔයගොල්ලන්ට මේක ඇතුල් පැත්ත තමයි ඔයගොල්ලන්ට eyebrow එකේ පටන් ගැනීම විදිහට guideline එක එන්නේ. ඒත් එක්කම eyebrow එක ඉවර වෙන තැන විදිහට එන්නේ නහයේ කොනයි ඇහි අනිත් පැත්තේ කොනයි යාවෙන විදිහට මේක තිබ්බම මෙන්න මේ විදිහට මෙන්න මෙතන තමයි. එතකොට eyebrow එකේ ඉවර වෙන තැන එන්නේ. ඒත් එක්කම අපේ eyebrow එක arch එකක් ගන්නකොට අපි නැම්ම ගන්න ඕනේ. අපි කෙලින් බැලුවම අපේ කළු ඉංගිරියව කෙලින් තියෙනකොට අන්න නහයේ කොනයි අන්නේ කළු ඉංගිරියාවේ මැද්දයි කෙලින් ගියාම මෙන්න මෙතන. එතකොට එතනින් eyebrow එක හම්බ වෙන තැන තමයි අපි arch එක විදියට හඳුනන්නේ. ඉතින් අපි උඩට ගන්න උපරිම තැන අන්න එතන තමයි වෙන්න ඕනේ. මෙන්න මේ guidelines තුන මත තමයි අපි අපේ eyebrow එක කොහොමද කියන්නේ සම්පූර්ණයෙන් වැවිලා තියෙනවා නම් shape එකක් ගන්න ඔන්න ඔය guidelines තුන දැනගෙන ඉඳීම ඉතාමත්ම වැදගත්. හැබැයි දැන් යම් කෙනෙක්ට දැන් මගේ නම් ඔයගොල්ලන්ට පේනවා ඇති එහෙම ගොඩාක් වැවිලා නැහැ. මොකද මම පහුගිය සතිවල එක දිගට මේ eyebrow එක කරලා මේ සතිය ඇත්තටම මම කරන්නේ නැතුව හිටියා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න ඕන හින්දා. මොකද කරලා පෙන්නන්න ඕන හින්දා. ඉතින් ගොඩාක් වැවිලා නැහැ. ඉතින් මෙන්න මේ වගේ සිටුේෂන් එකක් තියෙනවා නිකන් වටේ ටික විතරක් වැවිලා තියෙනවා නම් eyebrow shape එක ඔයගොල්ලන්ට පේනවා නම් හරිම ලේසි කරගන්න. අර වගේ මුල ඉඳන්ම කරන්න තියෙනවා නම් අන්න අර guidelines තුන අරගෙන මම මේ කියලා දෙන ටෙක්නික් දෙකෙන් හිමීට ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ eyebrow එක හදා ගන්න පුළුවන්. හරි එහෙනම් පටන් ගමු. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ අපේ eyebrow එක හොඳට brush කරගන්න එක. ඉතින් මගේ ඔයගොල්ලන්ට පේන ගොඩාක් වැවිලා නැහැ. හැබැයි trim කරන්නම ඕනේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් eyebrow brush එකක් අරගෙන මේ විදිහට හොඳින් මේක brush කරගන්න. ඊට පස්සේ වැඩිපුර ටික කතුරකින් මෙන්න මේ විදිහට කපලා දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් eyebrows දෙක trim කරගන්න. ඊළඟ දේ ඇවිල්ලා මම සාමාන්‍යයෙන් eyebrow එකක් කරන්න කලින් චුට්ටක් aloe gel පොඩ්ඩක් ආලේප කරනවා. aloe gel ටිකක් අරගෙන eyebrow එකේ හොඳට ගා ගන්න ඕනේ වටේ area එකේ. ඊළඟට අපි thread කරන්න පටන් ගන්නවා. ඒකට සාමාන්‍ය මෙන්න මේ වගේ සුදු නූලක් පාවිච්චි කරන්න. සුදු හරි ඕනම පාටක් කමක් නැහැ. බට් කොහමද normal thread එකක්. ඉතින් සාමාන්‍යයෙන් අඩියක විතර ප්‍රමාණයක් අරගෙන මෙන්න මේ වගේ දෙකට නමලා ඔයගොල්ලන්ට තියෙන්නේ ඒ කොන් දෙක අරගෙන ගැටයක් ගහ ගන්න. ඊට පස්සේ දැන් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට රවුමක්
හැදෙනවා. ඔයගොල්ලන්ට පේනවා කියලා හිතනවා මම මේ වගේ රවුමක් හදාගන්න. මේකට මෙන්න මෙහෙම තමයි අත් දෙක දාගන්න ඕනේ. හරිද? අර නටන්න යන අර මෙහෙම නටන්න යනවා වගේ ඇඟිලි හතර දාලා මහපට ඇඟිල්ල එළියට දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් එක අතක් මෙහෙම ට්විස්ට් කරන්න. පස් පාරක් විතර ට්විස්ට් කරාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මෙන්න මේ වගේ ගැට ටිකක් ඇති වෙනවා. ඔන්න ඔය ටිකෙන් තමයි අපි අපේ අයිබ්‍රෝ එක ගලවන්න යන්නේ. දැන් මේ දෙක එහාට මෙහාට මූව් කරද්දි මේ ඔක්කොම ඇඟිලි ටික දාලා මහපට ඇඟිල්ලයි ඩබර ඇඟිල්ලෙනුයි තමයි මේ නූල සාමාන්‍යයෙන් කන්ට්‍රෝල් වෙන්නේ. එක පැත්තක් මේ වාරනකොට කතුර වගේ මේ පැත්ත වැහෙනවා. ඊට පස්සේ ඒ පැත්ත අරනකොට මේ පැත්ත වෙනවා. ඕන්න ඉස්සෙල්ලා මෙන්න මේක පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙන්න. මොකද මේක ප්‍රැක්ටිස් වෙන්නේ නැතුව ත්‍රෙඩ් කරන්න අමාරුයි. අනිත් දේ වෙල පුරුදු වෙන්න ඕනේ. මෙන්න මේ නූල හැමතිස්සෙම මෙහෙම හරි කෙලින් තියන්න ඕනේ. කියන්නේ මේක මෙහෙම කරලා හරියන්නේ නැහැ. කියන්නේ මෙහෙම එක එක පැති වලට කරලා හරියන්නේ නැහැ. මේ නූල හැමතිස්සෙම මෙහෙම සමාන්තරව තමයි තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට හරියට මේ කෙස් කස් ගලවන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලා මම ඇඩ්වයිස් කරන්නේ සාමාන්‍යයෙන් අයිබ්‍රෝ එක කරන්න කලින් අප ලිප් එක වගේ කරලා පුරුදු වෙනවා නම් හොඳයි. එකපාරට අයිබ්‍රෝ එකට යන්නේ නැතුව. ඉතින් මම එක අයිබ්‍රෝ එකක් ත්‍රෙඩ් කරලා පෙන්නනවා. අනිත් එක මම සාමාන්‍යයෙන් මගේ normal routine එක කොහොමද කරන්නේ කියලා තමයි පෙන්නන්නේ. ඉතින් මේ අයිබ්‍රෝ එක මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම් ත්‍රෙඩ් එකෙන්. සෝ සාමාන්‍යයෙන් දැන් ත්‍රෙඩ් කරද්දී ඔයගොල්ලෝ දන්නවා හොඳට මේක ස්ට්‍රෙච් වෙන්න ඕනේ. තව කෙනෙක් අල්ලනවා නම් ලේසි. හැබැයි තනියම නම් කරගන්න තියෙන හොඳට මේ විදිහට අයිබ්‍රෝ එක ලිෆ්ට් කරන්න. තමන්ම හොඳට ලිෆ්ට් කරන්න. ලිෆ්ට් කරලා ඔයගොල්ලන්ට පුළුවන් පොඩ ගලවන්න. දැන් කේස් ගහ වැවිලා තියෙන්නේ මෙන්න මේ පැත්තට නම්. කේස් ගහ වැවිච්ච පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්තට තමයි අපි මේක ගලවන්නේ. ඒක උදාහරණයක් විදිහට මෙන්න මේ දැන් මෙන්න මේ කේස් කස් ටික මම ගලවන්න යන්නේ. මෙන්න මෙහෙම තියලා මේ පැත්තෙන් මෙහෙම ගලවන්න ඕනේ. එතකොට තමයි මේ ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ මේක නූලට මේ ආකාරයට තමයි ගැලවෙන්නේ. ඉතින් හැම කැපෙන්නේ නැති වෙන්න ඔයගොල්ලන්ට පුළුවන් මේක ත්‍රෙඩ් කරගන්න. ඉතින් මේක පුරුදු වුණාම ඇත්තටම හරිම ලේසි. දැන් අලුතෙන් කරන කෙනෙක්ට නම් චුට්ටක් කරනකොට අමාරු වෙයි. හැබැයි දිගටම කරොත් අනිවාර්යෙන් පුරුදු වෙනවා. දැන් මේ දවස්වල ගෙදර ඉන්න එකේ ඔයගොල්ලන්ට පුළුවන් ගෙදර දැන් කවුරු උදව්වට ඉන්නවා නම් අන්න එයාට කියලා මේක පුරුදු කරගන්න. මොකද ඒක ඇත්තටම තවත් ලේසි. නැත්තම් මගේ ස්වාමි පුරුෂයාට පුරුදු කරන්න පුළුවන්. නැත්තම් ගෙදර ඉන්න අම්මා නංගිලා අක්කලා ඒගොල්ලෝ ඉන්නවනේ ඒගොල්ලන්ට පුරුදු කරලා උනත් මේ දේ කරගන්න පුළුවන්. හරි. දැන් මම මේ ඉස්සරහා ටික කරගත්තා. එතකම පල්ලෙහා ටික ක්ලීන් කරගත්තා. දැන් ටික මම ආච් එක හරියට එහෙම එනවා. ඉතින් මුලදී තමන් කරද්දි මේක අයිබ්‍රෝ එක ස්කින් එක කැපෙන්න එහෙම පුළුවන්. ඉතින් ඒක සාමාන්‍යයි. ඉතින් පුළුවන් තරම් අර හැම ස්ට්‍රෙච් කරලා කරන්න උත්සාහ කරන්න. එතකොට කරන්න පුළුවන්. ගොඩාක් හැමට මේක තද කරන්න යන්න එපා. එතකොට තමයි කැපෙන්න බලන්නේ. කෙස් ගහ විතරක් ගලවන්න බලන්න. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේක ක්ලීන් කරගන්න. දැන් මගේ යට ටික නම් ඔක්කොම අයිබ්‍රෝ එකකින් මේ ලයින් එකකින් පල්ලෙහා ටික නම් ඔක්කොම ක්ලීන් කරලා ඉවරයි. එකක් දෙකක් තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් ට්වීසර් එකක් පාවිච්චි කරලා ගලවලා දාන්න. දැන් මේ විදිහටම තමයි උඩ කොටසත් කරන්නේ. තව දෙයක් වෙලා අපි මේ ගැට ගහගත්ත නූල් කෑල්ල අර ගැටේ තියෙන කෑල්ල හැමතිස්සෙම මෙන්න මේ අතක් ඇතුල් පැත්තට තියාගන්න. ඒක හරිම ඉම්පෝටන්ට්. නැත්නම් ඒක මැද්දට ආවොත් මුකුත්ම කරන්න වෙන්නේ නැහැ. උඩත් ඒ වගේ ඔන්න ඔය විදිහට පුළුවන් ඔයගොල්ලන්ට මේක හදාගන්න. එතකම මම කිව්වා වගේ ට්වීසර් එකක් අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මොනවා හරි තව තියෙනවා නම් ගැලවෙන්න
සමහර වෙලාවල් තියෙනවා සමහර ෂෝට් හේර්ස් එහෙම ගැලවෙන්නේ නැහැ thread එකට. ඒතර එහෙම වුණාම ඔයගොල්ලන්ට පුළුවන් tweezer එකක් අරගෙන tweezer එක ආධාරයෙන් ක්ලීන් කරගන්න. මෙන්න මේ විදිහට පුළුවන් ඔයගොල්ලන්ට thread එකයි tweezer එකයි පාවිච්චි කරලා කරන්න. දැන් මගේ අනිත් ටෙක්නික් එක සාමාන්‍යයෙන් මම ඇත්තටම ගොඩාක් ආස මේ රේසරින් ටෙක්නික් එකට. සාමාන්‍යයෙන් මම threading ටෙක්නික් එක පාවිච්චි කරන්නේ මගේ eyebrows වලට වඩා මගේ upper lip එක කරන්න. මම thread කරන්න normally facial hair remove කරන්න නම් පාවිච්චි කරන්නේ razor එක. ඉතින් මම razor එක පාවිච්චි කරන්න කලින් මගේ upper lip එකත් ඉවර කරගෙන ඉන්නවා. ඉතින් upper lip එක තමයි ඇත්තටම threading කරන්න පුරුදු වෙන කෙනෙක්ට ඉතාමත්ම ලේසි. ඉතින් ඒක normally ඔයගොල්ලෝ salon එකට ගියාම thread කරන විදිහටම stretch කරන විදිහටම stretch කරලා කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මේ ටික විතරයි thread කරන්නේ. ඊටු ඒවා ඔක්කොම රේසරින් තමයි කරන්නේ. ඉතින් රේසර් කරන එක ඇත්තටම ගොඩාක් හොඳ දෙයක්. ගොඩාක් කට්ටිය හරියට දුර්මත තියෙනවා රේසර් කරාම වැඩිපුර වැවෙයි නේද? එහෙම කිසිම දෙයක් නැහැ. දැන් මම අවුරුදු 3ක් විතර කාලය තිස්සේ ඉඳන් රේසරින් තමයි කරන්නේ. ඉතින් මට නම් ඇත්තටම ලොකු අඩු කියන්නේ growth එකේ අඩුකමක් තමයි දැනෙන්නේ. එහෙම වැඩිකමක් නම් දැනෙන්නේ නැහැ. ඉතින් රේසර් කරන විදිහ හරිම ලේසි. ඔයගොල්ලන්ට තියෙන ස්කින් එක ටිකක් ස්ට්‍රෙච් කරලා මේ බ්ලේඩ් එක සාමාන්‍යයෙන් දැන් ඔයගොල්ලෝගේ හැම තියෙන මෙහෙම නම් මේක තියන්න ඕනේ මෙහෙම. මෙන්න මේ ඇන්ගල් එකට. මේ ඇන්ගල් එකට තියලා තමයි ඔයගොල්ලෝ මේ විදිහට රේසර් කරන්න ඕනේ. ඉතින් eyebrow එක කරනකොට හරිම ලේසි කියන්නේ ඔයගොල්ලන්ට තියෙන ගයිඩ් එකටම ගයිඩ් ලයින් එකටම මේ ක්ලීන් කරන්න විතරයි. ඉතින් රිදෙන්නෙත් නෑ පොඩ්ඩක්වත්. හරිම ලේසි. දැන් මේක මම ඔයගොල්ලෝ මේ eyebrow එක මම thread කරාට මේ පැත්ත කරේ නෑනේ. ඉතින් මම මේක කරන්නේ razor එකෙන් eyebrow එකේ ඇතුල් පැති කරන්න ඕන නම් පැත්ත කරද්දිත් මේ වගේ eyebrow එක lift කරලා තමන්ට අයින් කරගන්න ඕන තැන ඉඳන් පල්ලෙහාට රේසර් කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ full face එක කරද්දී දැන් අපි අප part එක කරලා ඉවරයි. ඒ විදිහටම තමයි skin එක පොඩ්ඩක් stretch කරලා මේ විදිහට ඔයගොල්ලන්ට අයින් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මූණ රේසර් කරගන්න. මේ ඔක්කොම ඉවර වුණාට පස්සේ අනිවාර්යයෙන් ඔයගොල්ලෝ ටෝන් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ටෝන් එක විදිහට මම පාවිච්චි කරන්නේ Aroma Magic එකේ Aromatic Skin ටෝන් එක. ඔයගොල්ලන්ට ඕනම ටෝන් එකක් පාවිච්චි කරන්න පුළුවන්.
ඊට පස්සේ අනිවාර්යෙන් ඇලෝ ජෙල් ටිකක් ගා ගන්න. මොකද ස්කින් එක මොනවා හරි ඩැමේජ් එකක් වෙලා තියෙනවා නම් මේ වෙලාවේදී ඔයගොල්ලන්ට ස්කින් එක සූද් කරගන්න ගොඩක් හොඳයි ඇලෝවෙරා ජෙල් ගන්න එක. විදිහට ඔයාලටත් පුළුවන් ගෙදරදිම මේ අයිබ්‍රෝස් දෙක හදාගන්න, ඒත් එක්කම අප ලිප් එක හදාගන්න, ඒත් එක්කම මූණේ අනවශ්‍ය රෝම තියෙනවා නම් ඒව ඉවත් කරගන්නත් පුළුවන්. ඉතින් මම කියලා දුන්න විදිහට threading technique එකෙන් ඇත්තටම අයිබ්‍රෝස් අප ලිප් විතරක් නෙවෙයි ඔයගොල්ලන්ට මුළු මූණ මොනත් ඔයගොල්ලෝගේ face එක thread කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ ගාව මෙන්න මේ වගේ facial razor එකක් තියෙනවා නම් ඇත්තටම ඒක පාවිච්චි කරලා උනත් ඉතාමත්ම පහසුවෙන් තමන්ගේ මුණ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් දැන් ඊළඟට අහන ප්‍රශ්නේ තමයි මේ razors කොහෙන්ද ගන්න කියලා. මේවා ඇත්තටම දැන් ඕනම fancy shop එකකින් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. කොළඹ ආවට ප්‍රදේශයන් වල ඕගොල්ලෝ ඉන්නවනම් ඕගොල්ලන්ට Japanese stores දැන් හරියට තියෙනවා. Miniso එක වගේ, Mini Good එක වගේ ගොඩක් අර Japanese Korean stores තියෙනවා. අන්න ඒවල අනිවාර්යෙන් මෙන්න මේ facial razors තියෙනවා. සාමාන්‍යයෙන් මම මගේ facial razors නම් ගන්නේ Miniso එකෙන්. ඉතින් ඕගොල්ලන්ට try කරලා බලන්න පුළුවන් මේ razoring technique එක. ඉතින් ගොඩක් දෙනෙක් අනිත් එක බයකම තියෙනවා මේ razor එකක් පාවිච්චි කරන්න. ගොඩක් හැම ගොඩක් රෆ් වෙයි, වැවෙන කෙස් ගස් වල ප්‍රමාණයන් තා වැඩි වෙයි එහෙම කියලා තියෙනවා. ඇත්තටම එහෙම කිසිම දෙයක් නැහැ. වැවෙන ප්‍රමාණය අඩු වෙන එක මිසක් ඇත්තටම වැඩි වීමක් වෙලා නැහැ. මට නම් අවුරුදු දැන් 2ක 3ක කාලයක් තිස්සේ ඉඳන් මම කාලයක් මගේ මූණ full face thread කරපු එක්කෙනෙක්. ඉතින් දැන් නම් ඇත්තටම මම thread එකක් කරන්නේම නැහැ. මොකද threading කරද්දි ගොඩක් වෙලාවට අපේ හැම ඉරිටේට් වෙන්න බලනවා වැඩි. ගොඩාක් අර චූටි චූටි බිබිලි වගේ එන්න ගන්නවා thread කරද්දි. ඉතින් ඒ කිසිම complication එකක් දැන් නැහැ. මම razoring කරන්න ඊට පස්සේ අනිත් එක මම දැන් මේක කරන්නේ මගේ සාමාන්‍යයෙන් full growth එකක් තියෙනවා මුළු මූණෙම මගේ අනවශ්‍ය රෝම වැවෙනවා. එතකොට මෙන්න මේ වගේ growth එකක් තියෙන කෙනෙක් වෙලත් මම සාමාන්‍යයෙන් රේසර් කරන්නේ සති 2කට පාරක් වගේ තමයි මම උපරිම මේක කරන්නේ. නැත්තම් මම කොහේ හරි මීටින් එකකට හරි මට මේකප් එකක් කරලා ෂූට් එකක් කරන්න තියෙන දවසකට හරි වගේ නම් තමයි කරන්නේ. ඉතින් ඔෆිස් යනවා නම් ඔයා ගොඩාක් කැමති වෙයි මේ රේසර් එකක් පාවිච්චි කරන්න පුරුදු වුණොත්. මොකද ඉතාමත්ම පහසුයි. උදේට උනත් වෙලා නැත්තම් ටක් ගාලා මේකෙන් අපි ටක් ගාලා රේසර් කරගත්තා. අපි යන ගමන ගියා. ඉතින් ගොඩක් දෙනෙක් අර ටච් අප් රේසර් එක උනත් පාවිච්චි කරනවා. ටච් අප් රේසර් එකක් ඇත්තටම මේ රේසර් එක තරම් ස්මූත් නැහැ. මේක ඇත්තටම අපේ හැමේ තියෙන අර මැරිච්ච සෛල එහෙම ටෙක්ස්චර්ඩ් වෙලා තියෙනවනේ ඒව පවා ඉවත් කරනවා. ඉතින් ඇත්තටම ටච් අප් එකකට වඩා ඇත්තටම මේ රේසර් එක ගොඩක් මම highly recommend කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් try කරන්න. ඉතින් threading technique එක චුට්ටක් ඉස්සලා කරන්න පටන් ගන්නකොට අප lip එකේ වගේ කරලා පුරුදු වෙන්න. මොකද ඒක චුට්ටක් පුරුදු වෙලා තමයි eyebrow එක කරන්න ඕනේ. ඉතින් මම හිතනවා එහෙනම් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. හැබැයි ඒකම අමතක කරන්න එපා. channel එක subscribe කරන්න. ඒත් එක්කම ඔයගොල්ලෝගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක බෙදා හදා ගන්න අමතක කරන්නත් එපා. මේ වීඩියෝ එක Facebook එකේ Instagram එකේ ඔයගොල්ලන්ට share කරන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. එතකන් bye. පරිස්සමට ඉන්න.